Heart Sri Lanka. මෙවර කොළඹ නගර සභාවට සමග ජන බලවේගයෙන් නගරාධිපති අපේක්ෂක ලෙස ඉදිරිපත් කර තිබෙන්නේ තම උගත් නිහතමානී පුද්ගලයෙක්. ඔහු වෛද්‍ය රුවිස් හනීෆා අද මාත් සමග සිටින විශේෂ සමුග සාකච්ඡාවකට. අයිබෝන් මහේෂ්. එතුමනි හොඳට සිංහල කතා කරනවා. කොහොමද එහෙම සිද්ධ වෙන්නේ? සිංහලෙන් කල්පනා කරනකොට සිංහල කතා කරන එක මං හිතන්නේ මේ සහජයෙන් වෙනවා. මං හිතන්නේ මගේ ඩී.එස්. සේනානායක විද්‍යාලයේ අධ්‍යාපනයත් සෑහෙන දුරට ඒකට බලපෑවා. ප්‍රාථමික අංශයේ සිට විශ්වවිද්‍යාලය දක්වා අධ්‍යාපනය කරේ සිංහලෙන්. ඒ හින්දා සිංහල පිළිබඳ හසුරුව ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. වෛද්‍යතුමනි දැන් ඔබ වෛද්‍යවරයෙක් සහ කතිකාචාර්යවරයෙක් විදිහට ගත්තේ අර වෘත්තිමය අත්දැකීම්. නමුත් නගරාධිපති කියන්නේ ඔබ දේශපාලන පක්ෂයකින් තමයි පත් වෙන්නේ. ඔබට යම් ප්‍රමාණයක දේශපාලනයක් කරන්න සිද්ධ වෙනවා. ඒ වගේ මේ අගනුවර ලංකාවේ මර්මස්ථානයේ ආර්ථිකයේ මර්මස්ථානයේ මේක ලොකු අභියෝගයක්. ඔබ මේ අභියෝගය වටහාගෙන තියෙන්නේ කොහොමද? ඔව් මේ අභියෝගය වටහාගෙන මට ඒකට මේ දායකත්වයක් දක්වන්න පුළුවන් හින්දා තමයි මේ මානුෂවාදී ධනවාදී පක්ෂයකින් මේවර ඡන්දය ඉල්ලන්නේ. ඒ අභියෝගය මං හිතන්නේ මහේෂ් කොළඹ නගර සභාවට වඩා එහා යනවා. ඒක මතවාදයේ පිළිබඳ හා අපේ ප්‍රජාතන්ත්‍රවාදයේ පිළිබඳ ලොකු ප්‍රශ්නයක්. මේ මගේ අදහස නම් මේ ලංකාවේ තියෙන ප්‍රජාතන්ත්‍රවාදය තුල වාමාංශික පක්ෂ තියෙන්න ඕන, මානුෂික පක්ෂ මේ ධනවාදී පක්ෂ තියෙන්න ඕන, විප්ලවකාරී මාක්ස්වාදී සමාජවාදී පක්ෂත් තියෙන්න ඕන. ඒ වාතාවරණය තුල මම නම් හිතන්නේ කොළඹට ඉතාමත් ඔවින්නේ මානුෂවාදී ධනවාදී. සමාජවාදී ප්‍රතිපත්ති මම නම් හිතන්නේ කොළඹ වගේ ප්‍රමුඛ ස්ථානයක් ගන්න නගරයකට ඒ වගේ දේශපාලන නායකත්වයක් හා වාතාවරණයක් හරියන්නේ නැහැ. සමාජවාදී දැන් දෙපාරක් ඡන්දේ දිනලා තියෙන්නේ. ඒ ඡන්දේ දිනීම තුලින් මම හිතන්නේ ජනතාව තීරණය කරන්න ඕනේ ඒගොල්ලෝ දැනට මොකද්ද කරන්න හදන්නේ කියලා. ඉතින් අපේ පක්ෂෙනුත් යම් වැරදි වුණා ධනවාදයේ සම්බන්ධව. ඒක නිවැරදි කරගෙන තමයි අපි මේ ඉදිරියට යන්නේ. කොළඹ නගර සභාව කියලා කියන්නේ අපේ රටේ ආර්ථිකයේ මර්මස්ථානය. ධන ජාතික නිෂ්පාදනයට 40%ක් කියනවා බස්නහර පළාත සහ කොළඹ නගරය තමයි ඊට වැඩිම ප්‍රමාණයක් සම්මාදම් වන්නේ. නිසා ඔබ මේ බාරගණ්ඩ යන්නේ ඉතාම බාරදුර කාර්යයක්, විශේෂයෙන්ම මධ්‍යම ආණ්ඩුව සජබේ නෙවෙයි, සමග ජනබලවේගය නෙවෙයි. මේ අභියෝගත් එක්ක ඔබ කොහොමද කොළඹ කළමනාකරණය කරන ආර්ථික වශයෙන් ජාතික ආර්ථිකයට ඵලදායී සම්මාදමක් කරන ආයතනයක් නගරයක් විදිහට? ඔව්. ඉතින් මුලින්ම අපි තේරුම්ගෙන තියෙනවා මේ කොළඹ තියෙන ආර්ථික වැදගත්කම. ඉතින් මුලින්ම අපි ඒක පවත්වාගෙන යන්නට ක්‍රියා කරන ගමන් ඒක එතනින් එහාට ඊගාව ලෙවල් එකට ගෙනියන්න තමයි අපි අදහස් කරන්නේ. ඉතින් මේක කරන ගමන් අපිට මධ්‍යම ආණ්ඩුව, බස්නාහිර පළාත් සභාව හා වෙනත් රජ්‍ය ආයතනත් එක්ක වැඩ කරන්න අවස්ථාව ලැබේ. හැබැයි මම හිතන්නේ දැන් අපි ජනාධිපතිතුමා හා රජය ගත්තත් ඒගොල්ලොත් වැඩ කරන්නේ ජනසේවකගේ සුබසිද්ධියට. අපිත් මේ ඡන්දයක් කරා ප්‍රජාතන්ත්‍රවාදීව වැඩ කරන්න යන්නේ කොළඹ ජනතාවගේ සුබසිද්ධියට. එවුන්ගේ ආර්ථික හා සමාජීය දියුණුවට. ඒක අපේ වැඩසටහනට අපි ඉදිරිපත් කරලා තියෙනවා. ඒක මම හිතන්නේ මේ බලාගෙන ජනතාව බලන්න ඕන කොහොමද මේක අපි කරන්නේ. අපිට ඒක හැකියාවක් තියනවාද? කරන්න පුළුවන් වැඩ. අන්දන්න ඡන්ද කාලේට ඔක්කොම ඇවිල්ලා එක පොරොන්දු දීලා යනවා. ඒත් මේ පාර අපි ඒක වෙනස් විදියකට කරන්න යන්නේ. මුලින් කිව්ව විදියට කොළඹ මේ කොහොමද මේක 140 ධන දේශ නිෂ්පාදනය පවත්වාගෙන යන්නේ. ඒක යම් මට්ටමකින් පිරිහීමෙන් පවතිනවා. විශේෂයෙන්ම කොළඹ නගර සභාව තුළ කිසි පරිපාලනයක් නැති හින්දා. නිලධාරීන් හා දේශපාලන අධිකාරිය වගවීමක් හා වගකීමක් නැති හින්දා. අනිත් එක මේවා කරන ගමන් ඒවායේ විනිවිද භාවයක් ජනතාවට පේන්නේ නැති හින්දා. ඒ තුන ඒ ත්‍රිකෝණය හරහා මං හිතන්නේ ඒක අපට ආයතනගත කරන්න පුළුවන්. කොළඹ නගර සභාව තුළ ඒක තමයි සජබෙන් වෙන්න ඕන. ඒක තමයි සජබෙන් දේශපාලනය කරන්නේ. වෛද්‍යතුමනි දැන් මේ ඔබතුමා කිව්වා දේශපාලන අධිකාරිය සහ මේ නිලධාරී කළමනාකරණය කිරීමේදී අභියෝගයක් තිබෙනවා කියලා. මම කෙලිම මේ ප්‍රශ්නයට එන්නම්. එක් අභියෝගයක් තමයි අල්ලස්. මේක නවත්තන්න හරි අමාරුයි. ඔබ මේ අල්ලස් සහ දූෂණ වංචා මඩපැවැත්වීමට ගන්නා ක්‍රියාමාර්ග මොනවද? දූෂණ හා අල්ලස් මං හිතන්නේ ශ්‍රී ලංකාවේ සෑම තරාතිරමක මට්ටමකම ඒක දැන් මං හිතන්නේ මේ ඉතාමත්ම නරක විදියකට පැතිරිලා ගිහිල්ලා. මුලින්ම කරන්න ඕන මේක හරව ගන්න එක. ඒක හරව ගන්න මං හිතන්නේ අපිට නීති තියෙනවා. හැබැයි ඒවා ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒකත් අල්ලස් දූෂණයට ගොදුරු වෙලා.
දේශපාලනයත් මේකට ගොදුරු වෙලා. ඉතින් මුලින් අපි මේ ටික වෙන් කරගන්න ඕනේ. ඊටාත්ම පැහැදිලිව විශේෂයෙන්ම නිලධාරීන්ට අපි නිසි උපදෙස් ලබා දෙන්න ඕන මේවා කරන්න ඕන මේ විනිවිද භාවයක් ඇතුව. ඒකට තමයි අපි මේ ඩිජිටල් තාක්ෂණය යොදා ගන්න හදන්නේ. එතකොට උදාහරණයක් වශයෙන් Taman permit එකක් ගන්නවා නම් වරි පන්නමක් ගෙවනවා නම් ඒක මේ පුද්ගලයන් හරහා නෙමේ යම්කිසි පරිගණක පද්ධතියක් කරා කරන දෙයක්. මුදල් හුවමාරු වෙන්නේ නෝට්ටු කාසි වලින්. මුදල් හුවමාරු වෙන්නේ පරිගණක ඔන්ලයින් ක්‍රමයක් කරා. ඒ හින්දා එතනදී අර මේ පුද්ගලයන් දෙක අතර ඇති වෙන මේ සම්බන්ධතාවය අඩු කරලා එතනින් මුලින්ම අපි අල්ලස අඩු කරගන්න තමයි බලන්නේ. මම කියන්නේ නැති කරන්න පුළුවන් කියලා අඩු කරන්න බලන්න. අල්ලස අඩු වුණොත් එතන තියෙන දූෂණයත් ඒකම අඩු වෙනවා. ඉතින් මේ මං හිතන්නේ මේකට පිළිතුර නිලධාරීන් විශේෂයෙන්ම තාක්ෂණ ක්‍රමය යොදා ගන්න. දේශපාලනඥයන්ට මං හිතන්නේ වෙනම ක්‍රමවේදයක් අවශ්‍යයි. ඒකට මං හිතන්නේ ඒක ජනතාව වග බලා ගන්න ඕන. ජනතාව දන්නවා නම් මේ දූෂිත දේශපාලනයේ මේගොල්ලන්ට නිසි දේශපාලන පිළිතුරු ජනතාව අවශ්‍ය අවස්ථාවට ලබා දෙයි. අල්ලස් කිව්වහම අල්ලස් ගන්න එකෙක් කොට්ටාස ඉන්නවනේ. දැන් ඔබ නගරාධිපති වෙන්නේ දේශපාලඥයෙක් විදිහට. දේශපාලඥයන්ගේ ලොකුම අභියෝගය තමයි ළඟම ඉන්න අය තමයි අල්ලස් ගන්න. අපි හිතමු ඔබතුමාගේ පුද්ගලික ලේකම් නැත්නම් පුද්ගලික සහකරු චෝදනාවට ලක් වෙනවා අල්ලසක් ගත්තා කියලා. තාම නඩු විභාග කරලා නැහැ. නැත්නම් තාම විමර්ශනයක් කළා නැහැ. ඔබට ආරංචි වෙනවා මේ පුද්ගලික කාර්ය මණ්ඩලයේ යමෙක් අල්ලසක් අරගෙන තියෙනවා. මොකද්ද ඔබ ගන්න ප්‍රථම පියවර? ප්‍රථම පියවර වහාම නිරපා දැමීම. මගේ වචනයෙන් මම ඉතාමත් පැහැදිලිව කියන්න නිරපා දැමීම. සේවය අත්හිටුවීම නෙමෙයි. සේවයෙන් නිරපා දාලා ඊට පස්සේ එතුමාට හෝ එතුමිට අවස්ථාව ලබා දෙනවා. එතුමා හෝ එතුමියට නිවැරදි හෝ නිදොස් භාවය මේ මං හිතන්නේ ඒක අයිතියක්. හැබැයි අනිවාර්යයෙන්ම නිරපවනවා. මේක තවදුරටත් කරගෙන යන්න බෑ. මේකට තිතක් තියන්න ඕන. දැන් අපි ජනතාව රැවටිලා තියෙන දැන් රැවටුණා ඇති. දැන් අපි වැඩේට බහිමු. මේ දූෂණය නවත්තමු. මුලින්ම අපේ දේශපාලනඥයන් වටේ ඉන්න මේ අපේ මේ ඉන්න කාර්ය මණ්ඩලයෙන් ඒක නවත්තන්න පටන් ගමු. හොඳයි. මම අහලා තියෙනවා දැන් ඔය ඉස්සර තිබ්බ නගර සභා පළාත් පාලන ආයතන වල රැකියාව ලබා දීමේදී ඒ ප්‍රදේශවල ඉන්න අයට මූලිකත්වය දෙනවා කියලා. හැබැයි පහුගිය කාලේ ඒක අමතක වෙලා. ඇත්තටම යම් ප්‍රමාණයක අසාධාරණ. දැන් කොළඹ නගර සභාව ගත්තත් ගොඩක් ඈත පළාත් වලින් මේ නගර සභාවේ වැඩ කරන්න එනවා. මම හිතන්නේ මෙතෙන්දී කොළඹ වේවා මහනුවර වේවා යාපනයේ වේවා ඒ නගර වාසීන්ට යම් අසාධාරණයක් එනවා. අදහස් කරන්නේ නුසුදුසු අය ගන්න ඕනේ කියලා. ඒ නගර සීමාව තුළ සුදුසු අයට අවස්ථාවක් දෙන්න ඕනේ. මේ தත්ත්වය කොහොමද ඔබ දකින්නේ? ඔව් මහේෂේත ඉතාමත්ම වැදගත් ප්‍රශ්නයක්. කොළඹ ඉන්න ජනතාව බලන්න තමුන්නාන්සල ස්ලේව් අයිලන්ඩ් වල ඉන්නවනම් කෝච්චි වලින් එනවා කට්ටියක්. හැමදාම ඇවිල්ලා මේ පිටින් ඇවිල්ලා කොළඹ රස්සා කරලා කොළඹින් පිට වෙනවා. නගර සභාව ගමු 1994 වෙනකන් නගර සභාවට යම් කාර්ය මණ්ඩල තෝරාපත් බඳවා ගැනීමේදී කොළඹ ඡන්දදායකයට කොළඹ පදිංචිකරුවට අපි ප්‍රමුඛතාවයක් දුන්නා. 1994 චන්ද්‍රිකා කුමාරතුංග මැතිණිය බස්නාහිර මහා ඇමති ධුරය ගන්නකොට ඒක එතුමිය වෙනස් කරනවා බස්නාහිර පළාත් සභාවට. මම මේක උදාහරණයක් ඇටියට කිව්වේ කොළඹ නගර සභාව තුල දැන් කොළඹ වැඩ කරන කෙනෙක් කොළඹ පදිංචිකරුවෙක් හොයාගන්නත් බැරි තරම්. ඒගොල්ලෝ එන්නේ කළුතර, අවිස්සාවේල ඒ වගේ පැතිවලින්. ඉතින් සුදුසු තැන දිය යුතුයි. ඊට වඩා මම හිතනවා අපි කොළඹ මේ පදිංචිකරුවන්ට අපේ බැඳුම් පටිපාටියේ යම් කිසි වෙනසක් කරන්න පුළුවන් නම් මම හිතන්නේ කොළඹ ඉන්න කෙනෙක් නගර සභාවේ සේවය කරන්න ප්‍රමුඛතාවය ලබා දෙන්න මම අනිවාර්යයෙන්ම සොයලා බලලා ප්‍රමුඛතාවයක් ලබා දෙනවා හැකියාවක් තියෙනවා. මොකද ඔබ මේ ලොකු සමාජ ප්‍රශ්නයකට පිළිතුරක් හොයන්න යන්නේ මොකද කොළඹ ජීවත් වෙන යම් කණ්ඩායම් වලට කොළඹින් පිට ගිහිල්ලා වැඩ කටයුතු කරන්න අමාරුයි. ඒක ගමේ ඉන්න කෙනෙකුට ඇවිල්ලා නගරේ වැඩ කරන්න බැහැ සමාන දෙයක්. දැන් කොළඹ වගේ නගරයක තිබෙන තවත් ප්‍රධාන ප්‍රශ්නයක් තමයි මේ විධිමත් අංශය සහ අවිධිමත් අංශය. අපි ඔකට ඉංග්‍රීසියෙන් කියන formal and informal sector කියලා. දැන් මේ දෙක අතර යම් ගැටණයක් තියෙනවා. විධිමත් අංශය බදු වෙලාවට ගෙවනවා. අවිධිමත් අංශය බදු ගෙවන්නෙම නැහැ. ජනාවාස පැත්තෙන් ගත්තත් මේ ප්‍රශ්නේ තියෙනවා. මම කැමති දැනගන්න ඔබ කොහොමද මේ විධිමත් අවිධිමත් අංශ දෙක ශ්‍රේෂ්ඨ දෙක විධිමත් අවිධිමත් ජනපද ජනාවාස පිළිබඳව දකින්නේ? මොකක්ද ඔබේ දැක්ම මේ සම්බන්ධයෙන්? විධිමත් පාර්ශවයන් මං හිතන්නේ ඒගොල්ලන්ට නීති රීති හා මේ අපේ ආයත සංග්‍රහය මූල්‍ය සංග්‍රහය හරහා
මං හිතන්නේ ඒගොල්ලෝ බැඳී සිටිනවා ඒවා ටික කරන්න. අවිධිමත් අංශය ගත්තම ඒගොල්ලෝ විශේෂයෙන්ම ස්වයං රැකියාවල යෙදෙන නිසි හා පහසුකම් නැති තැන්වල ජීවත් වෙන කට්ටිය. හැබැයි ඒගොල්ලන්ගේ අර ව්‍යවසායකත්වයේ තියෙනවා. මම නම් පුද්ගලිකව හිතන්නේ ඒගොල්ලන් හින්දා තමයි කොළඹ නගරයක් හැටියට අපිට පවත්වා ගන්න යා හැකි. ඉතින් එතුමන්ට හා එතුමියන්ලට අපේ ගෞරවය හිමි වෙන අතර ඒගොල්ලන්ට යම්කිසි සේවාවකුත් නගර සභාවෙන් සපයා දිය යුතුයි. උදාහරණයක් වශයෙන් ගමු අපි ස්වයං රැකියාවක යෙදෙන සපත්තු හදන බෑග් හදන අපි වතු වලට ගියාම දකිනවා ඒගොල්ලෝ ඒක තනියෙන් කරන්නේ. කරාට අපෙන් ඒගොල්ලන්ට සේවාවක් සැපෙන්නෙත් නැහැ. ඒගොල්ලෝ අපිට බදු ගෙවන්නෙත් නැහැ. ඉතින් මං කියන්නේ ඒගොල්ලන්ගෙන් බදු එකතු කරගන්න යම්කිසි අලුත්ම ක්‍රමවේගයක් හදා ගන්නවා කියලා. හැබැයි ඒගොල්ලන්ට නගර සභාවෙන් වෙන සේවාවන් යම්කිසි විදියකට ඒගොල්ලන්ගේ නිපුණතාවය වැඩි කරන්න ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක්. අනිත් එක මං හිතන්නේ ප්‍රක්‍රියා ප්‍රශ්නටත් මේ මං හිතන්නේ විසඳුමක් වේවි. කෑම හදන අය දැන් ගිහිල්ලා බලන්න ගෝල් ෆේස් මේ පැතිවල 99% එන්නේ මේ වතුවල ඉන්න ජනතාව තමයි ඔය ෂෝට් ඊට්ස් අයිදියාප් එහෙම හදන්නේ. ඉතින් ඒගොල්ලන්ට යම්කිසි ප්‍රමිතියක් අපි දාලා උදාහරණයක් වශයෙන් බලන්න අපේ තියෙන පොළවල්. කොළඹ තියෙනවා ජාතික පොළ තියෙනවා. දැන් අපි තොටලඟ පැත්තට ගියාම තොටලඟ පොළ තියෙනවා. බොරැල්ල ගත්තාම බොරැල්ලේ පදික වේදිකාවේ පොළවල් තියෙනවා. හැබැයි අපේ කොළඹ නගර සභාවෙන් ඒවට පොළ බදු අය කරනවා. මගේ ප්‍රශ්නේ පොළ බද්ද ගෙව්වම ඒගොල්ලන්ට අපෙන් ලැබෙන සේවාවන් මොකද්ද? උදාහරණයක් වශයෙන් ගෝල් ෆේස් පිටිට ගියාම එතන මේ බෑන් සෑහෙන ප්‍රමාණයක් තියෙන ගුණාත්මක හා මේ යම්කිසි සම්මතයක් අනුව කැම දෙන්න. ඉතින් අපි ඒගොල්ලන්ට ඒ බදු අපි එකතු කරන අතට එනවාට ගාස්තුවක් ගෙවන්න ඕන කොළඹ නගර සභාවට. හැබැයි විනාඩියකට හිතන්න මම එතන පොරට යන ව්‍යාපාරිකයෙක්. මට මොකද්ද කොළඹ නගර සභාවෙන් ලබා දෙන්නේ? අපි ඉතින් ඒ ගැන කල්පනා කරලා බලලා ඒගොල්ලන්ගේ යටිතල පහසුකම් දියුණු කරන්න. එතනට හොඳ මේ වේදිකාවක් සපයන්න. ගෝල් ෆේස් එකට යනවා නම් ඒගොල්ලන් එක තැනකට එකතු කරලා යම් කිසි විදිහට හොඳ පාකින් එකක් දීලා පාකින් එක වටේ පුටු ටිකක් දාන ඒ වගේ යටිතල පහසුකම් ගැන සලකා බලන්න ඕන. නැත්තම් මේ පොළ බදු අය කරන එක ප්‍රශ්නයක් නෙමෙයි. ආණ්ඩුවට ඕන බද්දක් අය කරන්න පුළුවන්. දැන් බදු අය කරගෙන යන මම හිතන්නේ මේ රජයෙන් කියනවා ලාල් කාන්ත ඇමතුමා කියනවා අර බල්ලන්ටත් මේ බද්දක් දාන්න යනවා කියලා. ඉතින් ඒක නෙමෙයි මේකට විසඳුම. බද්ද හරහා මොකද්ද බදු ගෙවන්නාට විශේෂයෙන් මේ මං කියපු කට්ටියට මොකද්ද නගර සභාවෙන් කෙරෙන්න පුළුවන්. අපි ඒ ගැන විශේෂ සැලකිල්ලක් දක්වනවා. හොඳයි. දැන් ඔබතුමා කතා කරා මේ අවිධිමත් ශ්‍රේෂ්ඨ ගැන කතා කරද්දී විශේෂයෙන් මේ වතු වල ජීවත් වෙන ජනතාව මම දන්නේ අපිට අපේ වාග්මාලාව කවදා හරි දවසක වෙනස් කරන්න පුළුවන් නම් මේ වතු කියන සංකල්පය තුළ මම හිතන අපි ජාතියක් විදිහට අපි ජයග්‍රාහක වෙනවා. මගේ ප්‍රශ්නය තමයි මේ ඔබ කිව් අවිධිමත් ප්‍රජාවේ වතු වල නැත්නම් අර පොඩි ගෙවල් ජීවත් වෙන පිරිස් අතරින් කාන්තාවන් සහ දරුවන් තමයි වැඩිපුරම අගතියට පත් වෙලා තිබෙන්නේ. කාන්තාවන්ට රැකියා අවස්ථාවල් නැහැ. ඒ දරුවන්ට හොඳ පාසල් ලැබෙන්නේ නැහැ. මඟ පෙන්වීමක් වෙන්නේ නැහැ. සමහරවිට ඔවුන්ගේ පියා නැහැ. නැත්නම් පියාට පවුල වෙනුවෙන් කාලය ගත කරන්න වෙලාවක් නැහැ. මම හිතන්නේ මේක ලොකු මානුෂීය ප්‍රශ්නයක්. මේ ප්‍රශ්නයට ඔබතුමාගේ නායකත්වය යටතේ කුමන ආකාරයේ විසඳුම් ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ? ඔව් මම සංඛ්‍යාලයකට ගත්තම කොළඹ ඉන්න ජනතාවගෙන් 51% කාන්තා පාර්ශ්වයේ අය. මේ කාන්තා පාර්ශ්වයේ අයට කොළඹ තියෙන ප්‍රධානතම ප්‍රශ්නය ආරක්ෂාව පිළිබඳ තියෙන ප්‍රශ්න විශේෂයෙන්ම වතුවල හා ඒ අවට ප්‍රදේශවල. පත්තර ඇරලා බලන්න විතරයි තියෙන සෝෂල් මීඩියා එක ඇරලා බලලා හැමදාම යම් කිසි සමාජයට හරියන්නේ නැති මේ ක්‍රියාකාරකම් වෙනවා. ඉතින් ඒව නවත්ත ගන්න මුලින්ම අපි එතන වාතාවරණය හරියට හදන්න ඕන. මේවා දවල් කාලේ වැඩි වෙනවා, රාත්‍රී කාලේ තමයි හුඟක් වැඩි වෙන්නේ. ඉතින් නගර සභාවෙන් මේවට විදුලි බුබුලු සපයනවා. ඉතින් මේ ස්ට්‍රීට් ලයිට්ස් තියෙනවා. ඒවා විධිමත්ව නඩත්තු කරන්න ඕන. මේ වතු ඇතුලේ වත්තක් ඇතුළට ගියාම සෑහෙන කිලෝමීටරයක් දෙකක් විතර වතු තියෙනවා මහේෂ්. ඒවා ඇතුළට ගියාම ඒවට විදුලි බුබුලු නාගරික මන්ත්‍රීවරුන් හරහා සපයන්නේ නගර සභාවෙන්. ඉතින් අපි අධීක්ෂණය කරලා බලන්න ඕන මේ විදුලි බුබුලු එතන වලට යනවද? ඒවා මේ වැඩ කරන්නේ නැත්නම් ඒවට මේ පවත්වාගෙන යන්නත් අපේ වගකීම තියෙනවා. අනිත් එක මේ දරුවන් ගැන කාන්තාවන් හම් දරුවන් ගත්තාම මම හිතන්නේ ප්‍රධාන කේන්ද්‍රස්ථානය වන්නේ අපේ නගර සභාව තුළ තියෙනවා වෛද්‍ය මධ්‍යස්ථාන 45ක් මේ බටහිර විද්‍යාවේ 37ක් තියෙන ආයුර්වේද. ඒවා කේන්ද්‍රීය කරගෙන තව පෙරපාසල් පද්ධතියකුත් තියෙනවා.
ඉතින් විශේෂයෙන් ඒ හරහා පෙරපාසල් පද්ධතියේ ළමයිව තියලා අම්මලට වැඩ කරන්න යන්න පුළුවන් වැඩසටහනක් මම හිතන්නේ අනිවාර්යම පෙරපාසල් ගුරුවරුත් ඉන්නවා. ඉතින් ඒ කාල සීමාව තුළ අපි අපෙන් පඩි නඩි ලබන ඒ ඔබතුමන්ලාගේ පරිපණම් වලින් ජීවත් වෙන. ඉතින් ඒවට තවත් ගුණාත්මක භාවයක් එකතු කරන එක තමයි අපේ බලාපොරොත්තුව. අනිත් එක මේ ප්‍රජාශාලා තියෙනවා මේ හැම වත්තකම දෙකක් සමානලට 3ක් තියෙනවා ඒ ප්‍රමාණෙමත්. ඉතින් ඒ ප්‍රජාශාලාවත් අපිට ජනතාවට එකතු වෙලා දැන් තියෙන්නේ මගුල් පාටි ඒ වගේම විතරයි මං කියන්නේ ඒවා කරන්න එපා කියලා. ප්‍රජා අනිත් එක මේ ගෙවල් හරි කුඩායි. පාඩම් කරන්න තැනක් නැහැ. ගෙදර ටීවී බලනවා, උයනවා ඔක්කොම එක තැනක. ඉතින් අපිට මේ ප්‍රජාශාලාව ගුණාත්මක වැඩි කළා. කියවීමේ මං කියන්නේ පුස්තකාලයක් නෙමෙයි කියවීමේ තැනක් දාලා අපිට ගෝල් ෆේස් එකට Wi-Fi දෙන්න පුළුවන් නම් නොමිලේ. මේ නිදහස් චතුරාශ්‍රයේ Wi-Fi දෙන්න පුළුවන්. ඇයි බැරි මේ වගේ ප්‍රජාශාලාවකට Wi-Fi දීලා එතන එන ළමයින්ට පැයක් 4ක් 3ක් 4ක් 5ක් පාඩම් කරන්න ඉගෙන මේ අවස්ථාවක් සපයා ගන්න පුළුවන්. මේවා තමයි අපිට කරන්න තියෙන අලුත් අදහස්. මේවා තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. හොඳයි. කොළඹ ජලපහන අවහිරතා සහ එහි නැතිවෙන ගම් වතුර විශාල ප්‍රශ්නයක්. යම් යම් සාධනීය පියවරවල් අරගෙන තිබුණත් තවත් බොහෝ දේ ඒ හා සම්බන්ධව කරන්න තිබෙනවා. ඔබ කොහොමද ඒ සඳහා සැලසුමක් ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වෙන්නේ? ඔව්. වැසි කාලයේදී ගම් වතුර වලින් කොළඹ උවදුරට පත්වෙන බව අපි දන්නවා. හැබැයි ඒ අනතුරුදායක තත්ත්වය කාලයක් තිස්සේ අඩු වෙලා අපේ ඉන්න දක්ෂ ඉංජිනේරුවන් විසින් මේ ජලනල වැහි කාණු ටික හරියට සකස් කරලා ඒව නිසිලෙස පවත්වාගෙන යනවා. එහෙත් සමහර තැන් තියෙනවා තාම මේවා තියෙන. ඒව ගැන අපි විශේෂ සැලකිල්ලක් දක්වනවා. ඒ වැස්ස වෙලාවට. අනිත් එක දැන් මේ අධික වැසිහා මං හිතන්නේ අපි කොළඹ තාර දාලා කොන්ක්‍රීට් දාලා ඔක්කොම ඒද ජල පොළොවට කඳා බසින්නේ නැහැ. සර්ෆස් වාටර් පිට වතුරට ඒක තමයි ඔය ප්‍රශ්නේ. ඊට අමතරව මම මේක අවස්ථාවක් කරගන්නවා විශේෂම වතු ගත්තම ඒවයි ජල වාහනය වෙන්නේ විශේෂම ඒවා හරහා තියෙන කාණු පද්ධතිය හරියට නිසි ලෙස මේන්ටේන් වෙන්නේ නැති හින්දා කාණුත් එක්කම මේ මහේෂ් තියෙනවා මල නල ජල පද්ධතිය. ඒකත් සෑන්ඩ් මේ අර සාමාන්‍ය ජලයාමම එච්චර මේ අප්‍රසන්න නෑ. පොඩක් හිතලා බලන්න මල නල මේකට ඕවර්ෆ්ලෝ වෙනකොට ඇවිල්ලා ෆ්ලඩ් වෙනකොට විශාල ප්‍රශ්නයක්. ඉතින් ඒක අපේ කොළඹ ජනතාවට මං හිතන්නේ අපි කරන අපහාසයක්. මේක අපිට මේක මේ පිළිතුරක් දුන්න නැත්නම් මේක අපහාසයක්. ඉතින් මේක කරගන්න තමයි අපි නිසි පාලනයක් ඇති කරන්න ඕන. වගවීමක් හා වගකීමක් ඇති නිලධාරීන් කණ්ඩායමක් ඇති කරගන්න ඕන. ජනතාවටත් පේන්න ඕන තමන් ඒ පැමිණිල්ල කරපුවම ඒක යම්කිසි කාල සීමාවක් තුල විසඳුමක් බවට පත් වෙන පැමිණිල්ලක් කරගන්න ඕනේ. නැත්නම් පැමිණිල්ල හැටියට විතරයි තියෙන්නේ. අපි වතුරට ගියාම කියන ෆයිල් පෙන්නනවා මේ ලියුම් ලියලා ඒ ක්‍රියාකාරීන් අපට පෙන්නනවා. ඉතින් අපිට ඒ තත්ත්වයේ තවදුරටත් යන්න බෑ. මැතිවරණ හර සජන නගර සභාවක් පත් වුණොත් අපි ඒකට තාක්ෂණය යොදලා නිසි ක්‍රියාමාර්ග ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. දැන් කොළඹ කුණු ප්‍රශ්නයත් මේ හා සමාන ප්‍රශ්නයක්. කොහොමද කුණු ප්‍රශ්නයට ඔබ පිළිතුරු දෙන්න බලාපොරොත්තු වෙන්නේ? කුණුත් මං හිතන්නේ අපි දවසකට ටොන් 60ක් 600ක් විතර මේ කුණු උත්පාදනය කරන කොළඹ පිටින් හා ඉන්න කට්ටියට මට සරල උදාහරණයක් කියන්න ඕන මෙතන මේ රජයට එතුමන්ලාගේ රාජ්‍ය බලය ජනාධිපති බලය 3-2 බලය පළාත් සභාවල බලය දාලා මහනුවර දඬදා වහන්සේ වැඳ පුදා ගන්න ගිය දවස් 10කට කුණු ටොන් 300ක් එකතු වුණ එකක් පාලනය කරගන්න බැරි වුණා මහේෂ්. අපි කොළඹ දවසකට කුණු ටොන් 600ක් හැමදාම පාලනය කරනවා. ඒ පාලනය කරන්න තියෙන අත්දැකීම් තියෙන අපිට අපේ සජබේ හා අපේ මානුෂවාදී ධනවාදී පක්ෂවල. ඉතින් මේක අපි ඉදිරියට කරගෙන යනවා. දැනටමත් ඒක කරගෙන පවතින යම්කිසි ඉතාමත් හොඳ මට්ටමකට ඒක ඊගා මට්ටමට ගෙනියන්න තමයි අපේ බලාපොරොත්තුව. ඒක කරන්න අපිට නිසි ක්‍රමවේද තියෙනවා. ඒකට ජනතාව හා ඡන්දදායකයන්ගේ සහභාගීත්වයත් ඕන. දැන් මේ තමුන්ට මේ ඔය එන කුණු හරි තැනට දාන්න නැත්තම් පාරේ හැමතැනම කුණු දානවන. මං හිතන්නේ නගර සභාවේ වගේම ජනතාව හා ඡන්දදායකයන්ගේත් වගකීමක් තියෙනවා මේක කරන්න. ඉතින් හැමතිස්සෙම නගර සභාවට හෝ නිලධාරීන්ට මේක පටවලා ඉන්න කාල මේ වකවානුව දැන් නවතින්න ඕන. ජනතාවත් තමන්ගේ කුණු පිළිබඳ වගකීමක් අරගෙන අපිත් එක්ක එකතු වෙලා වැඩ කරන්න ඕන. කොළඹ සතුටු නගරයක් කරන්න. වැඩ කරන සතිය තුළ කොළඹ ජීවත් වෙන අය සහ කොළඹට එන අය ආහාර අනුභව කරන්නේ නිවසින් පිටතව.
භෝජනාගාරයකින් අවන්හලකින් තමයි මේ ආහාර ගන්න. කොළඹ තිබෙන තවත් එක්තරා අභියෝගාත්මක තත්ත්වයක් තමයි කොළඹ මහජනතාවට පිරිනැමෙන ආහාරවල තියෙන සෞඛ්‍ය තත්ත්වය, ඒ වගේ තියෙන ආරක්ෂක තත්ත්වය, නැත්නම් ඒ වගේ තියෙන පෝෂදායී තත්ත්වය. මම හිතන්නේ කොළඹ වගේ අගනගරයක එහෙම ආහාර වට්ටෝරකට ආහාර බලාපොරොත්තු වෙන ඉතාම සාධාරණයි. ආහාර තිබුණොත් ඒවා ඉතාම මිල අධිකයි. මේ සඳහා ඔබගේ නායකත්වය යටතේ කොළඹ නගර සභාව මැදිහත් විය යුතු නැද්ද? වෙනවා නම් කොහොමද මැදිහත් වන්නේ? මැදිවිය යුත්තේ කොළඹ නගර සභාව. අපේ PHI මහත්වර හරහා ෆුඩ් ඇක්ට් එක කියන ආහාර ඇක්ට් එක ක්‍රියාත්මක වන්නේ බලධාරියා ඉන්න කොළඹ නගර සභාව. ඒ හින්දා මම නම් හිතන්නේ මේ අපේ මේ ලාංකික මේ සංස්කෘතිය ආගන්තුක සත්කාරය ඉතාමත්ම වැදගත් කෑල්ලක්. දවසකට අපිට කොළඹට ඇතුළට එනවා මේ ලක්ෂ 7ක් විතර ජනතාවට. එතුමන්ලාට නිසි තේ කෝප්පයක්, බනිස් ගෙඩියක් මේ ඉඳගෙන නිවි සැනසෙල්ල කන්න පුළුවන් තැනක් නෑ කියන්නේ මං හිතන්නේ ඒක පිළිගන්න බැරි තත්ත්වයක්. ඉතින් ඒකට අපි යම් කිසි ප්‍රමිතිය ඇති කරලා සම්මත දාලා ඒව ක්‍රියාත්මක වෙනවද කියලා තමයි බලන්න ඕන. අනිත් එක ආහාරවල ගුණාත්මක භාවය හා සෞඛ්‍ය ආරක්ෂක භාවය. ගුණාත්මක භාවය පිළිබඳ මං හිතන්නේ ගුණාත්මක භාවයට වඩා සෞඛ්‍ය සම්පන්න භාවය ඒ සකස්සන කෝකිවරුන්ගේ මේ අපි හිතමු ඒගොල්ලෝ එක රෝග තියෙනවා නම් ඒව කරන්න බෑ. ඒවට ස්ක්‍රීන් කරන්න ඕන. ඊට අමතරව මේ ආහාර සකස් කරන තැන් මේ PHI මහත්වරුන්ගේ රාජකාරිය ඒක. බෙදන්නේ කොහොමද? ස්ටෝර් කරලා තියෙන්නේ කොහොමද? ඒ පිළිබඳ අපිට සම්පූර්ණ නීතිමය බලතල තියෙනවා ක්‍රියාත්මක කරන්න. ඉතින් මේක ක්‍රියාත්මක නොවන එක තමයි ප්‍රශ්නේ. ඒ හින්දා තමයි කොළඹ එන ආගන්තුකයෙකුට විදේශීය හෝ දේශීය තේ කෝප්පයක් බොන්න හරි තැනක් නැහැ. තේ බනිස් ගෙඩියක් කන්න තැනක් නැහැ. බත් පිගානක් හෝ පැකට් එකක් තියාගෙන කන්න තැනක් නැහැ. කඩේකටම ගිහිල්ලා බත් පිගානක් අරන් කන එකේ ප්‍රශ්න තියෙනවා. අපි හිතමු කවුරු හරි මේ බත් පැකට් එකක් අරගෙන එනවා. අයි අපේ තැනක් තියන්න බැරි එතුමන්ලාට මේ යම් කිසි පොඩි මුදලකට හෝ නොමිලේ හෝ එතනට ගිහිල්ලා මේසයකට බත් පැකට් එක බෙදාගෙන කන්න. අන්න ඒ වගේ මේ ප්‍රජා සේවා තමයි කරන්න අපි බලාපොරොත්තු වෙන්නේ. මේ එකම වැසිකිලි පද්ධතිය ගැනත් මම කතා කරන්න ඕන මහේෂ්. පිට එන අයගෙන් කොළඹ මේ ප්‍රසිද්ධ වැසිකිලි තියෙන හරිම සුළු ප්‍රමාණයක්. ඒක අපි ගුණාත්මක භාවය වැඩි කරන්න ඕන. අපි ජනතාවට කියලා දෙන්න ඕන කොහොමද මේ වැසිකිලි පාවිච්චි කරන්නේ. එතන අපිට පුද්ගලයෙක් තියන්න පුළුවන්. අපි යම් කිසි මුදලක් අය කරන්න. හැබැයි මේ වැසිකිලි පවත්වාගෙන යාම නගර සභාවේ වගකීමක්. ඒක අපි තවත් ඉස්සරහට වැසිකිලි සංඛ්‍යාව වැඩි කරන්න සේවාදායකයන් සමග කතා කරමින් ඉන්නේ. වෛද්‍යතුමනි, දැන් අපි කාන්තාවන් ගැන කතා කරා. නමුත් මම හිතනවා තවත් අපිට ගැන කතා කරන්න පුළුවන්. මොකද දැන් කොළඹ නගරය තුල ජීවත් වෙන මව්වරු විශේෂයෙන් දැන් දරුවෝ උපත් වලින් පස්සේ උන්ගේ රැකියාව අවස්ථා නැති වෙනවා. ඊට පස්සේ නැවත රැකියාවක් හොයාගන්න ඉතාම අමාරුයි. මම හිතන්නේ මේක කිසිම කෙනෙක් මානුෂ්‍ය පැත්තෙන් හොයලා බැලුවා කියලා. වෛද්‍යවරයෙක් විදිහට ඔබ ඒක දැකලා ඇති. එතකොට මම අර දරුවපතකින් පස්සේ නැවත සේවයට එමට බලාපොරොත්තු වෙන උත්සාහ කරන කාන්තාවක්, එහෙම නැත්නම් රැකියාවෙන් පෙළෙන කාන්තාවක් සඳහා අවමෝෂයෙන් මඟ පෙන්වීමක් කිරීමටවත් කොළඹ නගර සභාව යම්කිසි සැලසුමක් ඉදිරිපත් කළ යුතු නැද්ද? ඔව්, මේක මම හිතන්නේ මම කියපු විදිහට 51ක් 52ක් කාන්තාවෙන් ඒගොල්ලන්ගේ මේ ශ්‍රම බලකායට එතන දායකත්වය ඉතාමත්ම අඩුයි විවිධ සංස්කෘතික හා ආර්ථික හේතු හින්දා. ඉතින් අපි නගර සභාවක් හැටියට ඒ කාන්තාවන්ගේ ශ්‍රම දායකත්වය වැඩි කරන්න යම්කිසි ක්‍රමයක් අනිවාර්යයෙන්ම හොයන්න ඕන. ඉතින් ඒක ඒගොල්ලන්ගේ ස්වයං රැකියාවක් වෙන්න පුළුවන්, නැත්නම් ආයතනක රැකියාවක් වෙන්නත් පුළුවන්. ඉතින් ඊට වඩා මම ආයතනික රැකියාව මම හිතන්නේ මේ තිබෙන මේ ආර්ථික ප්‍රශ්නයත් එක්ක මම හිතන්නේ හුඟක් දුරට අමාරු වේවි රජයේ හා පෞද්ගලික අංශවල. ඒ වගේ තියෙන විශේෂම පෞද්ගලික අංශවල අපිට දැන් කතා කරලා තියෙන විශේෂම තරුණ මේ අධ්‍යාපනය ලැබලා ඉන්න කාන්තාවන්ට ඒගොල්ලන්ගේ නිපුණතා යම් කිසි ක්‍රමයකට වර්ධනය කරලා ඒ හරහා යම් පිරිසකට පෞද්ගලික අංශවල සේවාවන් ලබා දීමට අපේ මේවා වැඩසටහනක් තියෙන කොට්ටාශ මට්ටමේ. අනිත් එක ස්වයං රැකියාව පිළිබඳ කාන්තාවන් අපි යොමු කරන්න ඕන මීට වඩා දිරිගන්වමින්. ඒගොල්ලෝ තමයි අපි මේ ෂෝට් ඊට්ස් හදන්නේ, ඉදියාප්ප හදන්නේ. මම හිතන්නේ මේ පිරිමින් නම් ඒකට කිසිම දායකත්වයක් දක්වන්න නැතුව ඇති.
ඉතින් ඒගොල්ලන්ට ඒක කරගෙන යෑමට යම් කිසි දිරිදීමක් ගුණාත්මකව අපිට සම්මත දාලා ඒ ගුණාත්මක භාවයෙන් ඒගොල්ලන්ට අපි හිතමු කාන්තාවන් කේන්ද්‍රීයව ණය දීමේ ක්‍රමයක්. අපි දැන් ගිය පාර මේ නගර සභාවලින් මේ මහාන මැෂින් බෙදුවා. ඒ වගේ ක්‍රියාකාරකම් හරහා ඒගොල්ලන්ගේ ස්වයං රැකියා හැකියාව වැඩි කරන්න තමයි කලින් නගර සභාවල කරා වගේ මේ පාරත් කරන්නේ. හැබැයි මේ පාර ඒ ස්වයං කාන්තාවන්ගේ ස්වයං රැකියා ප්‍රවර්තනය කරන්නයි අපේ බලාපොරොත්තු. විශේෂයෙන් කොළඹ ගත්තාම අපරාධ රැල්ල ඉතාම වැඩි. දැන් මේ අපරාධ වලින් වැඩිපුරම අගතිරපත් වෙන්නේ නගර සභාවට වරිපණම් ගෙවන. නීත්‍යානුකූලව බදු ගෙවන. කාටවත් කරදරයක් නැතුව ව්‍යාපාරයක් හෝ රැකියාවක් කරගෙන ඉන්න අය. ඒ නිසා මම විශ්වාස කරනවා කොළඹ නගරය තුළ මීට වඩා සංවිධානාත්මක විදියට නගරයේ සහ පුරවැසියාගේ නගරවැසියාගේ ආරක්ෂාව සම්බන්ධයෙන් කටයුතු කරන්න ඕනි කියලා. ඒ සඳහා ඔබ කොහොමද ඉහළ ක්‍රමවේදයක් අනුගමනය කරන්නේ? දැන් ආරක්ෂක තත්ත්වය ගත්තම එක මේ පොලිසිය ඒ වගේ මධ්‍යම රජයේ තියෙන ආයතන හරහා තමයි අපි කරන්න ඕන. හැබැයි ඒ පොලිසියේ කට්ටිය වැඩ කරන්නේ අපේ කොට්ටාශවල. ඒ හින්දා තමුන්වන්සලා දන්නවා ඇති අර එන්වයරන්මන්ටල් පොලිස් කියන පොලිස් ඒ විශේෂයෙන්ම ඒ පොලිස් නිලධාරීන් සමග අපි කිට්ටුවෙන් වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා මේ ප්‍රජා කේන්ද්‍රීය මට්ටමින්. ඒ හින්දා තමයි අපි කොට්ටාශ මට්ටමින් අපි යම් චූටි සංවිධාන හදන්න යනවා. විශේෂයෙන් මේකට නායකත්වයක් දීලා එතන තරුණ කණ්ඩායම් කාන්තා කණ්ඩායම් එකතු කරගෙන ඒ විශේෂයෙන්ම ආරක්ෂක වැඩපිළිවෙල ඒ කොට්ටාශ කේන්ද්‍රීයව මධ්‍යම රජයේ ඉන්න පොලිසියත් සමග ඒක තමයි අපගේ මේ අදහස. හැබැයි ඍජුවම කොළඹ නගර සභාවට ආරක්ෂාව පිළිබඳව මේ නීතිමය ප්‍රතිපාදන කරන්න අපිට බෑ. ඒ හින්දා මේ අනිත් මධ්‍යම රජයේ වෙනත් ආයතන සමගත් වැඩ කරලා හැබැයි අන්තිමට මේකෙන් මේ බැටකන්නේ අපේ ඡන්දදායකය. ඒ හින්දා ඒගොල්ලන්ට අපේ යුතුයකමක් තියෙනවා මේක සලස්ලා දෙන්න යටිතල පහසුකම් සපයන්න. වෛද්‍යතුමනි දැන් කොළඹ කියන තරඟකාරී නගරයක්. දැන් නගර සභාවේ සේවය ලබා ගන්න යම්කිසි පුද්ගලෙක් එනවා නම් ඔහුට එන්න වෙන්නේ සතියේ දින 5. සමහරවිට 4මාරෙන් පස්සේ සේවය ලබා ගන්න බෑ. ඔබට හිතෙන්නේ නැද්ද මේ ක්‍රමය වෙනස් කරලා කන්තෝරු වෙලාවෙන් පස්සේ කාලයක් අපි හිතමුකෝ හවස 5 ඉඳලා 7 වෙනකම් නැත්තම් සතියේ දිනවල නැත්තම් නිමාඩු දවසක මේ කොළඹ පුරවැසියන්ට ඒ නගර සභාවෙන් කරගන්න ඕන සේවාවන් යම් ප්‍රමාණයකට හරි සපයන්න ක්‍රමවේදයක් ගේන්න ඕනි කියලා. ඔව් මේක ඉතා වැදගත් ප්‍රශ්නයක්. මේ මහේෂ් දැන් මට වුණත් රාජකාරී කරන වෙලාවලට සමානලාට 8 4 9 5 මේ තැන්වලට යන්න බෑ. ඒවා විවෘත වෙලා තියෙනවා. ඉතින් විශේෂයෙන් මේ වගේ කාර්යබහුල රජයේ සේවකයන්ට හෝ පෞද්ගලික සේවාවන්ට යම් කිසි නගර සභාවෙන් සපයන සේවාවන් සපයන ක්‍රමයක් අපි ඇති කරන්න ඕන. එකක් සමානලාට මේ දැන් අපේ මේ පෝස්ට් ඔෆිසුත් දැන් පැය 24ක් ඇරලා තියෙන සමහර සිලෙක්ටඩ් පෝස්ට් ඔෆිස්. ඒ වගේ අපිට කවුන්ටර් දෙක තුනක් අනිවාර්යෙන් මම හිතන්නේ මේක 24 පැයෙම ඇරලා තියෙන සේවාවක් සපයන්න තමයි අපේ බලාපොරොත්තුව. ඊට අමතරව අර ඩිජිටල් ක්‍රමය යොදාගෙන ඇප්ලිකේෂන් සබ්මිට් කරන්න පුළුවන්. ඒක චෙක් කරගන්න ඕන නම් ඒක යම්කිසි රිසිට් ගන්න ඕන නම් මම හිතන්නේ Tamanට අවශ්‍ය වෙලාවට ඇවිල්ලා නගර සභාවේ කවුන්ටර් වගේක් විවෘත කළා ඒ හරහා රාත්‍රී සේවාවක් ලබා ගන්න හැකියාවක් ලැබෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. මේකට අපට අපේ මම හිතන්නේ විදේශීය මේ ආයතනත් එක්ක කතා කරලා මේක කරගන්න පුළුවන් කියලා මගේ අදහස. වෛද්‍යතුමනි කොළඹ කියන්නේ විශ්වීය නගරයක්. කොස්මොපොලිටන් සිටි. ඒතර මේ නගරයට අවශ්‍යයි විවිධ ජන කොට්ටාස, විවිධ වෘත්තිකයන්. මගේ ප්‍රශ්නය ඔබ කොහොමද විදේශිකයන්ට ඒ වගේම රට නැත්තම් නගරය අතහැර ගියපු ශ්‍රී ලාංකීය වෘත්තිකයන්ට නැවත කොළඹට පැමිණිලා සේවය කරන්න පුළුවන් වාතාවරණයක් හදන්නේ ඔවුන්ගේ ජීවන රටාවන් වලට ගැලපෙන විදිහට කොළඹ නගරය සකසන්නේ කොහොමද? ඉතින් මුලින්ම ඒ වගේ අපි මේ විශේෂ වැඩසටහනක් බලන්න ඕන. කොළඹ දැන් 40%ක් දල දේශීය නිෂ්පාදනයෙන් උත්පාදනය කරනවා නම් කොහොමද ඒක පවත්වාගෙන යන්නේ? ඒක පවත්වාගෙන යන්නේ දක්ෂ අය ඕන. ව්‍යවසායකත්වයේ තියෙන අය ඕන. මේකට නිපුණතා තියෙන අය ඕන. ඉතින් ඒගොල්ලන් කොළඹට එන්නේ ඇයි? ඒ කියන්නේ යටිතල පහසුකම් තියෙන්න ඕන. ඒගොල්ලන්ට යාන වාහන, පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් මේ ඒ ටික තියෙන්න ඕන. අනිත් එක මේ තමන්ගේ ළමයි නිසි ඉස්කෝල වලට දාන්න, ඒ ළමයි එහෙට ගෙනියන්න,
එතකොට ක්‍රීඩා පහසුකම් මේ විනෝදාංශ ඒ ටික ඔක්කොම අපි දියුණු කරන්න ඕන. කොළඹ නගරේ ඒවා නැත්තේ නෑ තියෙනවා. එතකොට ආහාර පාන පිළිබඳ විවිධතාවය වෝක් එකකට යන්න ජොග් එකකට යන්න සිනමාස් වලට යන්න ඒවා තියෙනවා කොළඹ අනිත් නගර හා සංසන්දනය කරලා බලනකොට. හැබැයි අපි ඒවා තවත් නිසි ලෙස ගුණාත්මකව වැඩි කරලා තව දියුණු කරගත්තොත් මං හිතන්නේ විදේශිකයන් පමණක් නෙමෙයි ලංකාවෙන් පිට ගිහිල්ලා එන්න අපේ විශේෂයෙන්ම අපේ ශ්‍රමිකයන් මේ බුද්ධිමතුන් ලංකාවට ගෙනල්ලා ඒගොල්ලන්ගේ ජීවිතේ ලංකාවෙන්ම කොළඹම පවත්වාගෙන ගිහිල්ලා අපේ ආර්ථිකයට දායකත්වයක් ලබා ගන්න පුළුවන් යටිතල පහසුකම් කළමනාකරණය සපයන්න තමයි අපේ අදහස. කොළඹ නගරය නිදහස්ව හිතන නිදහස්ව ඉන්නට කැමති පුරවැසියාට සාධාරණයක් වන නගරයක් විදිහට පරිවර්තනය කරන්නට මොන ආකාරයේ පියවරවල් ඔබ ගන්නවාද? ඔව්. මුල්ම පියවර නිදහස තියාගන්න නම් අපි අපේ ප්‍රජාතන්ත්‍රවාදය රැකගත යුතුයි. ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමය රැකගෙන ඒ හරහා තමයි මේ ඔක්කොම නිදහස ගැන අපිට කතා කරන්න පුළුවන්. කොළඹ ඉන්න ඔක්කොම එක සමාන නෑ මහේෂ්. විවිධ ආගම් ඉන්නවා, විවිධ කුල ඉන්නවා, විවිධ මේ සංස්කෘතික අය ඉන්නවා. ඉතින් මේ ඔක්කොම එක මට්ටමක නෙමෙයි ඉන්නේ. ඒගොල්ලන්ගේ අභිලාෂ වෙනස්, ඒගොල්ලන්ගේ සිතුම් පැතුම් වෙනස්. ඉතින් ඒවා මේ උඩට අප ඇදලා ගන්න ඕනේ. ඒවා කරන්න අපි හිතමු අපේ මේ ජාතික කලා භවන. එතකොට අපේ මේ එක තැන් තියෙනවා සංස්කෘතිය ආර්ට්ස් පිළිබඳව. ඒවට අපි දායකත්වයක් ලබා ගන්න ඕනේ. නැවතත් අපි සංස්කෘතික ඇදලා ගන්න ඕනේ. අපි නාට්‍ය පෙන්වන තැන් තියෙන ටවර් වල රඟහලේ එල්ෆින්ස්ටන් එක. ඒ වගේ තැන් අපි නැවතත් මේ ජනතා කේන්ද්‍රීය කරගෙන ඒවට අවශ්‍ය ප්‍රතිපාදන ලබා දීලා ඒව නැවත ප්‍රතිසංස්කරණය කරලා පාවිච්චි කරන්න පුළුවන් අපේ සංස්කෘතික ඉස්මතු කරලා පෙන්වන තැන් වෙන්න ඕන. ඒකට මුලින්ම ප්‍රජාතන්ත්‍රවාදය රැකෙන්න ඕන. මම නම් හිතන්නේ ප්‍රජාතන්ත්‍රවාදයේ කොළඹ නගරයට ධනවාදී මානුෂ්‍යවාදී ධනවාදයක් තියෙන මතවාදයක් තියෙන පක්ෂ තමයි හරියන්නේ. විප්ලවකාරී මාක්ස්වාදී සමාජවාද තියෙන පක්ෂ කිසිම වගකීමක් හෝ වගවීමකින් තොරව දැනට දේශපාලන ක්ෂේත්‍රයට ඇවිල්ලා ඉන්න පක්ෂ මම හිතන ජනතාව තේරුම්ගෙන මේ ඡන්දේදී අපිට මේ කොළඹ ඉදිරියට ගෙනියන්න නිදහස්ව සිතන්න, නිදහස්ව වැඩ කරන්න, නිදහස්ව ව්‍යාපාර කරන්න. ඒ මතවාදය නැවත කොළඹ තුල ස්ථාපනය කර යුතුයි. වෛද්‍යතුමනි, කොළඹ නගර සභාවත් එක්ක බොහෝ විදේශ ආයතන විදේශ රටවල් වැඩ කරනවා. ණය ලබා දෙනවා, ප්‍රදාන ලබා දෙනවා, දැනුම ලබා දෙනවා. ඉතින් මේ තත්ත්වය තවත් අපි වැඩි දියුණු කරගන්න ඕනේ විදේශ සමත්තා හරහා. කොහොමද ඔබ ඒ කර්තව්‍ය කරන්නට බලාපොරොත්තු වෙන්නේ? ඔබතුමා කිව්වා වගේ දැනටමත් ඒ වගේ සම්බන්ධතා තියෙනවා විදේශ මේ සල්ලි දෙන ආයතන සමග, විදේශ තාක්ෂණික ආයතන සමග විශේෂයෙන්ම තාක්ෂණික සේවා හා උපකාර ලබා ගන්න අපි දැනටමත් පවත්වාගෙන යනවා. දැන් ඒක තව අපි වැඩි දියුණු කරගන්න ඕන. වැඩි දියුණු කරගෙන එහාට යන්න අපිට විශේෂඥයන්ගේ සහාය අවශ්‍යයි. ඉතින් ඒකට අපි මේ අපේ විශේෂඥ මණ්ඩලයක් පත් කරනවා. ඒ ප්‍රොජෙක්ට් තරහා කරන්න මේවා ප්‍රොජෙක්ට්ස් තමයි එන්නේ. ඉතින් ඒ ප්‍රොජෙක්ට් එක සම්බන්ධීකරණය කරන්න අපේ මේ ලංකාවේ ඉන්න කොළඹ නගරයේ ඉන්න විශේෂඥ වෘත්තිකයන් ඉන්නවා. ඒගොල්ලන් සම්බන්ධ කරගෙන ඒගොල්ලන්ගේ උපදෙස් අරගෙන කොහොමද ඒ ණය මේ ආධාර නිසි ලෙස ජනතාවට මේ පහසුකම් සැපිය හැකි, ජනතාවගේ ජීවිතය වැඩි දියුණු කරගන්න හැකි විශේෂ වැඩපිළිවෙළ වලට යොදන්නේ කියලා ඒ ආධාර මුදල් පිළිබඳ වගකීමක් හා වගවීමකින් ජනතාව වෙනුවෙන් ක්‍රියා කරන විශේෂඥ මණ්ඩලයක් පත් කළා. පුද්ගලෙක් වෙන්න පුළුවන්, පුද්ගලයන් කිහිප දෙනෙක් වෙන්න පුළුවන්. පත් කළා එතුමන්ලාගේ අදහස් උදාස් අරගෙන නගර සභාවේ ඉන්න කාර්ය මණ්ඩලයත් එක්ක නිලධාරීන් එක්ක වැඩ කළා මේ විදේශ ආධාර නිසි ලෙස පරිහරණය කළ කොළඹ සතුටින් පුරු නගරයක් කරන්නයි මගේ අදහස. දැන් ඔබ කියන්නේ විශේෂඥ මණ්ඩලයක් පත් කරනවා කියලා. සාමාන්‍ය සම්ප්‍රදාය යාළුවෝ පත් කරන්නේ, පක්ෂය පත් කරන්නේ, රාජ්‍ය සේවකයා දැනුම තියෙන රාජ්‍ය සේවකයා අමතක කරනවා. ඔබත් ඒ වැඩේද කරන්නේ? නෑ, මම උදාහරණයක් දෙන්න. මම ඉතාමත් කැමති මේ ප්‍රශ්නෙට. කොළඹ තියෙනවා මේ මම කිව්වා මේ තියෙන වෛද්‍ය මධ්‍යස්ථාන. ඒකට තියෙනවා ප්‍රොජෙක්ට් එකක් PSSP කියලා, Primary Healthcare System Strengthening Project. ඒක 2018 සිට මම මේ වෛද්‍ය සංගමේ සභාපති වුණාම ලෝක බැංකුවෙන් ඩොලර් මිලියන 200ක් දීලා පටන් ගත්ත ප්‍රොජෙක්ට් එකක්. ආසියානු ඩෙවලොප්මන්ට් 200ක් ආසියානු ඩෙවලොප්මන්ට් බැංකුවෙන්ත් ඒකට දුන්නා. දැන් ඒකේ නියැලී සිටි රජයේ නිලධාරීන් ඉන්නවා.
ඉතින් ඒගොල්ලන්ව මේ කොළඹ නගරය තුළ මේ PSSP එක කරන්න අපි අනුයුක්ත කරගන්නවා. අපි පඩි ගෙවන්නේ මධ්‍යම රජයෙන් අනුයුක්ත කරගෙන ඒ ප්‍රොජෙක්ට් එක කොළඹ තුළ ස්ථාපනය කරන්න වෛද්‍යවරයෙක් හැටියට මගේ තියෙන එක සිහිනයක් ඒක. ඒකයි තව හේතුවක් මේ ඡන්ද ව්‍යාපාරයට හැපි මේ PSSP ප්‍රොජෙක්ට් එක කොළඹ කරන්න පුළුවන්. විදේශ ආධාර ඇතුව කරන්න. ඒක ක්‍රියාත්මක වෙන්න අපි අපේ මේ යාළුවන් එහෙම දාන්නේ අවශ්‍ය නිලධාරීන් මම දන්නවා. අඳුරගෙන තියෙන්නේ. ඒගොල්ලෝ දැනුත් මාත් එක්ක කතා කරනවා. පක්ෂ පාට කුල ભેදයකින් තොරව දේශපාලනයෙන් තොරව ජනතාව වෙනුවෙන් වැඩ කරන්න. මම කැමති මේක අවස්ථාවක් යොදා ගන්න අපේ මේ අනිත් පක්ෂවලින් නටත් මේ PSSP ප්‍රොජෙක්ට් එක එතුමන්ලාගේ මැතිවරණ ප්‍රකාශවල දාලා කරන්න මම සහයෝගය දෙන්නම් පුද්ගලිකව. අන්න එහෙමයි අපි මේ කොළඹ දියුණු කරන්න හදන්නේ. හොඳයි. නගරාධිපති විදිහට ඔබට බලය ලැබෙනවා. ඔබ බලය පාවිච්චි කරන්නේ කෙසේද? බලය අපි ලබා ගන්නේ ජනතාවගෙන්. ඉතින් ඒ බලයෙන් ප්‍රයෝජනයක් ලැබෙන්න ඕන ජනතාවට. අපි මේකේ ඉන්න කස්ටෝඩියන්ලා අපි මේකේ යම්කිසි කාල සීමාවකට ඇවිල්ලා යනවා. ඒ කාල සීමාව තුළ අපි ජනමතයට ගරු කරලා අපි කියන දේ කරන විදියට වැඩ කරොත් තමයි බලය අන්තිමට නැවතත් ජනතාවට අපිට දෙන්න පුළුවන්. ඒක තමයි සජබේ මං හිතන්නේ හරහා කරන්න හදන්නේ. කොළඹ ජනතාව බලාපොරොත්තු වෙන්නේ වෘත්තිමය පසුබිමක් තිබෙන සම්ප්‍රදායෙන් ඔබට කියපු නගරාධිපතිවරයෙක්. ඔබ හිතනවද ඔබ එහෙම කෙනෙක් කියලා? ඔබතුමාගේ අත් මේ නියාමනයෙන්ම වෘත්තිකයෙක්. මම මේ දේශපාලනය කරලා නැති වුණාට දේශපාලනය මම සක්‍රිය ලෙස නැති වුණාට මේවයි මම ඉඳලා තියෙනවා අක්‍රිය ලෙස මේ සජබේට ඒගොල්ලන්ගේ කමිටීස් වල සහභාගී වෙනවා. ඒ හින්දා මට සම්ප්‍රදායික පැත්තකුත් තියෙනවා දේශපාලන. මට සම්ප්‍රදායික දේශපාලනය කියන්නේ ජනතාවගේ අදහස් උදහස් නිවැරදි ලෙස අඳුනගෙන ඒකට වෘත්තීය දැනුම හා ආభాෂය අරගෙන පිළිතුරු සපයන්න. ඒ හින්දා මං හිතන්නේ මේ සම්ප්‍රදායික දේශපාලනඥ හා වෘත්තිඥ එකට එකතු වෙලා තමයි කොළඹ ජනතාවට සේවය කරන්න මගේ අදහස. නමුත් සාම්ප්‍රදායික දේශපාලන දූෂිතයි කියලා මතයක් තිබෙනවා. ඒකයි මගේ ප්‍රශ්නේ ඇහුවේ. ඒකෙන් දැන් අපි ඈත් වෙනවා. දැන් ඒක තමයි මං වගේ පුද්ගලෙක් සජබෙන් මේ පාර කොළඹ නගරාධිපති ධූරයට පත් කළා තියෙන්නේ. කවුද ඒක කරන්න කිව්වේ? අපේ JVPෙන් ගිය පාර ඡන්දෙදි මොකද කිව්වේ? බුද්ධිමත් වෘත්තික අලුත් අදහස් තියෙන. ඉතින් ඒගොල්ලන්ගේ මේ සම්මතයට දැන් අපි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා කරුණා කළා මේ අපේ පක්ෂයට අපේ කණ්ඩායමට කොළඹ නගර සභාව දිනවලා මේ සම්ප්‍රදායෙන් එහාට යන්න අලුත් සම්ප්‍රදායක් ඇති කරන දේශපාලන සංස්කෘතියක් ඇති කරන්න ඕන අපි සජබෙන් එක කොළඹ කරනවා. වෛද්‍යතුමනි ඔබ වෛද්‍යවරයෙක් කතිකාචාර්යවරයෙක් විදිහට වසර 25කට අධික කීර්තිමත් ඉතිහාසයක් තියෙන පුද්ගලයෙක් මහජනතාව ගරු කරන පුද්ගලයෙක්. නමුත් ඔබ දැන් මේ පිවිසෙන අලුත්ම භූමිකාවක් කරන්නට මේක අභියෝගාත්මකයි. මම දන්න තරමින් ඔබට ඔබගේ රැකියාව පවා අහිමි වෙනවා. නගරාධිපති වුණපසු ඔබ රැකියාවෙන් අයින් වෙන්න ඔබට සිද්ධ වෙනවා. ඉතින් මේ විශාල කැපකිරීමක් කිරීමට ඔබට පසුබිමක් තිබෙනවද? ඔබට ආර්ථික ශක්තියක් තිබෙනවද? ඔබ කොහොමද ඉදිරියේදී ජීවත් වෙන්නේ? මගේ වෘත්තිය මේ රැකියාව හරහා මහා විශ්වවිද්‍යාලයේ හිටපු කාලය තුලදී මූල්‍ය වේදන මේ ස්ථාවරලා තියෙන්නේ. ඒ හින්දා ඒ ස්ථාවරත්වය මූල්‍ය හා අධ්‍යයනික හා අධ්‍යාපනික ස්ථාවරත්වය හරහා නගර සභාව තුල සේවය කළා කොළඹ ජනතාවට සේවය කරන්න තමයි මගේ අදහස. හැබැයි ඒකට මේ කොළඹ නගර සභාවෙන් මේ නගරාධිපතිතුමාට යම්කිසි වේතනයක් ගෙවනවා, යම්කිසි මේ ඇලවන්සස් දෙනවා. ෆාර් එක හා මේ එස්ටැබ්ලිෂ්මන්ට් කෝඩ් එක අනුව ඒවා අපිට පරිහරණය කරන්න සම්පූර්ණ අයිතිය තියෙනවා. නැත්තම් මම ඒවා ලබා ගත්තේ නැත්තම් මගේ යාළුවන් මට සල්ලි දෙන්නේ නැහැ ජීවත් වෙන්න. මට හොරකම් කරන්නත් බෑ, ඒක නීති විරෝධීද. මට අල්ලස් ගන්නත් බෑ, මම මේ දූෂණය නවත්තන්න ඇවිල්ලා තියෙන්නේ. ඒ හින්දා ඒ දෙන මට මේ අයිතියක් තියෙන ඒ පහසුකම් පාවිච්චි කරලා ජනතාව වෙනුවෙන් සේවය කරන්න තමයි එන්නේ. වෛද්‍යතුමනි මේ සම්මුඛ සාකච්ඡාව අවසන් වීමට පෙර මම කැමති ඔබට අවස්ථාවක් ලබා දෙන්න. ඇයි ඔබ නගරාධිපති වෙන්නේ? මොකක්ද ඔබේ අරමුණ? මගේ එකම අරමුණ කොළඹ ලෝකයේම තිබෙන බැබලෙන දීප්තිමත් නගරයක් කරලා කොළඹ පදිංචිකරුවාට සතුටින් පිරි කොළඹක් බිහි කරලා ආඩම්බර කොළඹ වැසියෙක් කරන්න ලෝකේ ඕනෑම තැනක ගිහිලා ජීවත් වෙලා කොළඹට ඇවිල්ලා එම සම්මත වලින්ම ජීවත් වෙන නගරයක් කරන්න.
මෛත්‍රමනි බොහොම ස්තුතියි අපත් සමග සම්බන්ධ වුණාට. බොහොම ස්තුතියි. අද අපත් සමග සම්බන්ධ වුණේ වෛද්‍ය රුවීස් හනිෆා සමග ජන බලවේගයේ කොළඹ නගරාධිපති අපේක්ෂක. Heart Sri Lanka.